පුරුදු වෙන්න. කවදනම් අය මේ තෙරුවන් වැඩ ඉන්න භූමියක පස් පා ගන්න. කවදනම් ආය මේ මහ පොළොවේ ගැටෙන්න මේ ත්‍රිවිධ රත්නය වැඩ ඉන්න භූමියේ ඉඳන් පින්නතුනි අධිෂ්ඨාන කරන්න, හෙට ඉඳන් නම් වෛරක්කාරයෝ තියාගන්න එපා. මට ඉර හඳ වගේ විශ්වාසයි මං මෙව්වා කිව්වට ඔය ඇත්තෝ හැදෙන්නේ නෑ. මොකද මේ ජීවිතේ අහන පළවෙනි බණ. නමුත් ප්‍රගුණ කරන්න මේ අවස්ථාව මගහැර ගන්න එපා. බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? කතා කරනවද?